Hello everybody, welcome to the Senaka Veerasinha YouTube channel. Today we are going to discuss a new lesson. So take your pupils book of grade 8 and turn to page 34. Page 34. So you see on the page that the topic of the lesson, Matrukava, Padame Matrukava, Mother Nature, Unit 4. මෙතන යුනිට් 4 වෙනි එකේ මුල් පිටුවම පළවෙනි පාඩම තියෙන්නේ mother nature කියලා. nature කියන්නේ ස්වභාව ධර්මය කියන එක. nature ස්වභාව ධර්මය. එතකොට පාඩමට සූදානම් වෙන්න කලින් ඔබ pupils book එක අරගන්න, ඒ වගේම පෑනක් සහ පොතක් අරගෙන සූදානම් වෙන්න පාඩමට. ඔබට කරන්න තියෙන්නේ මුලින්ම මම මේ පාඩම සාකච්ඡා කරගෙන යනකොට ඔබට ඔබ නොදන්නා වචන කියවෙනවා නම් ඒවා ටග් ගාලා පොතේ ලියාගෙන ඒවයි තේරුම අවශ්‍ය නම් තේරුමත් ලියා ගන්න, වචන සටහන් කරගන්න, අපහැදිලි තැන් නොතේරෙන තැන් සාකච්ඡා කරනකොට සටහන් කරගෙන අවසානයේදී page number 35 වල දීලා තියෙන ප්‍රශ්න වලට පිළිතුරු දීම දෙන්න ඕනේ. එතකොට ඔබ ඔබේ වැඩ පොතේ ලියන පොතේ ප්‍රශ්න ටික සටහන් කරගෙන ඒවට පිළිතුරු ලියන්න. හොඳයි. එහෙනම් අපි පාඩම පටන් ගනිමු. මේක activity 4.1 කියලා දාලා තියෙනවා. මෙතන තියෙන්නේ පොඩි සාකච්ඡාවක්. මේකේ කවුද ඉන්නේ? ඔබට පේනවා මෙතන හුසේන්, කවීන්, හුසේන්, කවීන්, එහෙමම හුසේනුයි කවීනුයි අතර තමයි මේ සාකච්ඡාව යන්නේ. ඒකින්ද අපි මේකට කියනවා ඩයලොග් එකක් කියලා. දෙන්නෙක්ගේ අතර යන සාකච්ඡාවක් නිසා ඩයලොග් එකක් කියලා අපි කියනවා ඉංග්‍රීසි වලින්. එතකොට බලමු මේ ඩයලොග් එක කොහේද, හුසේන් සහ කවීන් අතර යන ඩයලොග් එක කොහේද මේක වෙන්නේ, මොකක් ගැනද මේක වෙන්නේ, ඒගොල්ලෝ මොනවද මේ ඩයලොග් එකේ සාකච්ඡා කරන්නේ කියලා. අපිට මේ පික්චර් එක බලපු ගමන් පේනවා තුන් දෙනෙක් ඉන්නවා. all of them are children and they have their bags on their hands. This boy is wearing a blue t-shirt and trousers, and this is a girl. She is wearing a purple color frock, and the other one is wearing a yellow and green blouse and a black color skirt. She's a girl. අපි බලමු මේ මෙතන ඉන්න වද මේ දෙන්න නැත්තම් මේ තුන් දෙනා ගැනද මේ දෙන්න කතා කරන්න කියලා. හොඳයි. එහෙනම් මම පටන් ගන්නයි යන්නේ. Hussein and Kaveen. Hussein and Kaveen are grade 8 students at කොහෙද? at කන්නංගර මහා විද්‍යාලය. කොහෙද මේගොල්ලෝ students ලා? කන්නංගර මහා විද්‍යාලය. Kaveen was absent. absent ඇවිල්ලා නැහැ අද. Kaveen absent. Kaveen was absent one day. අද නෙවෙයි, එක දවසක් එයා ඇවිල්ලා නැහැ. Kaveen was absent one day. And Hussein called him. කතා කළා. call එකක් දීලා කාටද? කවීන්ට. Hussein called him to inform him. inform මොන අලුත් වචනයක්. inform කියන්නේ දැනුම් දෙනවා. inform him දැනුම් දෙන්න යාට මොකක් ගැනද බලමු. about the program for their annual trip. about the program for their annual trip. ඒගොල්ලෝගේ වාර්ෂික trip එක, චාරිකාව ගැන දැනුම් දෙන්න. කොහෙද අද ඒගොල්ලෝ යන්නේ? to Candy කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. annual trip to Candy. එතකොට මේ annual trip එක යන්නේ ඒගොල්ලෝ Candy වලට. right? ඊට පස්සේ අපේ ඩයලොග් එක පටන් ගන්නවා. මම මේ හැම එකෙම හුසේන්, කවීන් කියලා කියන්නේ නැති වෙන්නත් පුළුවන්. ඉස්සෙල්ලා හුසේන්, ඊට පස්සේ කවීන්, ආයි හුසේන් ඩයලොග් එකක් ඉදිරිපත් කරනවා. ඊට පස්සේ ආයි කවීන්. එතකොට අපි බලමු ඉස්සෙල්ලාම හුසේන් මොකක්ද කියන්නේ කියලා. hello ඉංග්‍රීසි වලින් hello කියලා කෙනෙක් හම්බුනාම අපි
greet කරන්න දන්න කියන කෙනෙකුට නම් hello කියලා තමන්ගේ යාළුවෙකුට වගේ නම් කියන්න පුළුවන්. hello, can I speak to Kavin please? මේක මුණ ගැහිලා නෙමෙයි මේ කෝල් කරලා තමයි කතා කරන්නේ නේද? ඒකින්ද තමයි මේ can I speak to Kavin please? මට කවින්ට කතා කරන්න පුළුවන්ද කියලා අහනවා. ඊට පස්සේ කවින් hello Hussein. hello Hussein. I was not feeling well. not feeling well. not feeling well. feeling well කියන්නේ මේ හොඳින් ඉන්නවා කියනවා. ඒකට මෙයා not feeling well නම් ටිකක් අසනීපෙන් තමයි ඉන්නේ. I was not feeling well in the morning. උදේවරුේ මට ටිකක් අසනීප ගතියක් තිබුණා. That's why I was absent today. ඒ හින්දා තමයි that's why I was absent. මම ආවේ නැත්තේ. මම එයා එතකොට එදා මේ ඉස්කෝලේ ඇවිල්ලා නැහැ. ඒක මොකද වෙලා තියෙන්නේ? he was not feeling well. he was not feeling well. එයා අසනීපෙන් ඉඳලා තියෙනවා. ඊගොඩ හුසේන් ආයහනවා. oh, how are you feeling now? how are you feeling now? කියලා අහනවා. එතකොට කවින්ගේ ආන්සර් එක කොහමද ඔයාලට දැන්? how are you feeling now? කොහමද ඔයාලට දැන් කියලා අහනවා. කවින්ගේ ආන්සර් එක තමයි much better. හිටියට වැඩිය හොඳයි. තිබුණට වැඩිය හොඳයි කියලා කියනවා. thanks. එයාගේ අර සැපසනීප ඇහුවට පස්සේ ආන්සර් එකේ thank කියලාත් කියනවා එයාට. ස්තුති කරනවා එයාගේ සැපසනීප ඇහුවට. ආයි හුසේන් ඩයලොග් එකක් ඉදිරිපත් කරනවා. මොකක්ද? that's great. by the way ඒක නෙමෙයි. by the way ඔන්න කතාව වෙනස් කරනකොට දැන් මෙයාගේ සැපසනීප හිටියේ. දැන් කතාව වෙනස් කරනකොට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලදී අපි නිකන් සිංහලෙන් කියන්නේ ඒක නෙවෙයි වගේ. ඒ වගේ by the way ඒක නෙවෙයි. you will be joining us on the trip, won't you? එයා අහනවා. ඔයා අපිත් එක්ක එකතු වෙනව නේද trip එකට? you will be joining us on the trip, won't you? එහෙම නේද කියලා අහනවා. එතකොට බලමු කවින්ගේ ආන්සර් එක. why not? ඇයි නැත්තේ? I am all set to go on the trip. මම සූදානම් වෙලා ඉන්නේ trip එක යන්න. I am all set to go on the trip. Did you get the itinerary? මේ ගමන් විස්තරේ ඔයාට ලැබුණාද? ඔයාට ලැබුණාද itinerary එක කියලා මෙයා අහනවා. right? ඊට පස්සේ itinerary බලමු හුසේන්ගේ ආන්සර් එක. yes. ලැබුණා. the bus will leave the school premises. leave කියන්නේ පිටත් වෙනවා. leave කරන්නේ කොහෙන්ද? the school premises. පාසල් භූමියෙන්. පාසල් පරිසරයෙන්. ඒ කියන්නේ මේ ඉස්කෝලෙන් පිටත් වෙන්නේ කීයටද? වෙලාවක් දාලා තියෙනවා at 5:30. ඔබට පේනවා මේ වෙලාව දානකොට ඉස්සරහට දානවා preposition එකක් at කියලා. ඒක මතක තියාගන්න. leave the school premises at 5:30. එතකොට ඔබත් මොකද කරන්න ඕනේ? හැමතිස්සෙම රචනාවක් හෝ මොකක් හරි ආන්සර් එකක් ලියනකොට නිකම්ම 5:30 නෙමෙයි at 5:30 කියලා ලියන්න ඕනේ. 5:30 උදේ වෙන්නත් පුළුවන්, හවස වෙන්නත් පුළුවන්. අපි බලමු මේගොල්ලෝ 5:30 යන්නේ උදේද හවසද කියලා. ඔන්න ඊගාවට තියෙනවා 5:30 in the morning. ඒ කියන්නේ උදේ වරුවේ. am කියලා දානවා සමහර තැන්වල. මෙතන දැන් තියෙන්නේ in the morning කියලා. ඊගාවට we were asked to come. අපිට කියලා තියෙනවා එන්න කියලා half an hour early. early කියන්නේ කලින් වේලාසන. half an hour early කියන්නේ පැය භාගයක් කලින් එන්න කියලා තියෙනවා. ඒ කියන්නේ 5:30ට පිටත් වෙන්නේ. එහෙනම් කීයට දෙන්න කියලා තියෙන්නේ at 5. they should be at the school. 5ට ඒගොල්ලෝ ඉස්කෝලේ ඉන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු ඔන්න ඊගාව ඩයලොග් එක. දැන් අපි ඉවර කරේ මෙතන 34 වෙනි පිටුව. දැන් ඔන්න 35 වෙනි පිටුවේ මුල තියෙනවා. ඒකේ කන්ටිනියු වෙනවා ඩයලොග් එක. කවින් තමයි පටන් ගන්න. නිකන් අපි අතරමැද දාන වචනයක්. ඒකේ ඇත්තට තේරුමක් නැහැ. That means at 5 o'clock. Am I right? That means at 5 o'clock. Am I right? ඒ කියන්නේ 5ට. අපි අර කලින් කතා කරේ half an hour early නම් 5:30ට බස් එක පිටත් වෙනවා.
So half an hour early කියන්නේ 5 o'clock. 5 o'clock. That means at 5 o'clock. ඒ කියන්නේ පහට නේද? කියලා මෙයා අහන්නේ. Yes. Yes. Earlier the better. වේලාසන එන තරමට හොඳයි. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Earlier the better. Better කියන්නේ වඩා හොඳයි කියන එක. Earlier කියන්නේ වඩා වේලාසනින් කියන එක. වඩා වේලාසනින් එනවා නම් වඩා හොඳයි කියන එක තමයි මෙතන එතකොට හුසේන් කියන්නේ. ඊට පස්සේ ඔන්න කවුද කවීනොත් ඩයලොග් එකක් ඉදිරිපත් කරනවා. මොකද්ද කවීන් කියන්නේ? කවීන් කියන දේ බලන්න අවසානයේදී question mark එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ කවීන් අහන්නේ ප්‍රශ්නයක්. බලමු මොකක්ද කියලා. That's true. ඒක ඇත්ත කියලා ඉවර වෙලා කවීන් අහනවා question එකක්. By the way, ඒක නෙවෙයි. How about our meals? අපේ meals ගැන කොහොමද? අපේ meals වලට මොකද කරන්නේ? How about our meals? කෑම ගැන මොකද කරන්නේ කියලා අහනවා. ඊට පස්සේ හුසේන් ඒකටත් හුසේන්ගේ ගාව ආන්සර් එකක් තියෙනවා. හුසේන් ඔක්කොම තොරතුරු ටික දැනගෙන තමයි මෙයත් එක්ක මේ ටෙලිෆෝන් කෝල් එකෙන් කතා කරන්නේ. We were asked to bring කියන්නේ ගේනවා. We were asked අපිට කියලා තියෙනවා ගේන්න කියලා මොනවද? Only breakfast. Breakfast එක විතරයි. Only breakfast. In a lunch box කොහොමද ගේන්න කියලා දෙන්නේ? Lunch box එක දාගෙන ඒ කියන්නේ කෑම පෙට්ටිය එක දාගෙන. එහෙම නැත්නම් wrapped in a banana leaf. Banana leaf කියන්නේ ඔබ සැම දන්නවා 8 වසරේ ළමයි විදියට banana leaf කියන්නේ මේ කෙහෙල් කොළය කියනවා. wrap WRAPPED wrapped මේ තියෙන වචනේ WRAPPED wrapped කරා කියන්නේ ඔත්තලා. wrapped in a banana leaf. banana කොළයක ඔත්තලා ගේන්න එක්කෝ එහෙම නැත්නම් lunch box එක දාගෙන එන්න කියලා කියනවා. ඊට පස්සේ මොකද්ද lunch එකේ දැන් මේ breakfast එක ගැන කියන්නේ lunch එක ගැන මොකද කියන්නේ කියලා බලමු. lunch will be මොකක්ද අනිත් වචනේ? provided. provided. lunch will be provided. lunch එක දෙනවලු. lunch එක සපයනවා. lunch will be provided. මෙතන කියලා නෑ කවුද දෙන්නේ කියලා. මෙතන කියලා තියෙන්නේ lunch will be provided කියලා. ඒක නිසා දීපු කෙනා නැති නිසා මෙන්න බලන්න කොහොමද ලියලා තියෙන්නේ lunch will be provided කියලා. අලුත් sentence form එකක් අපි පස්සේදී 8 වසරේ ඉගෙන ගත යුතුයි. lunch will be provided. කවින් ආයි ප්‍රශ්නයක් කවින්ට මොකක්ද අහන්නේ? well anything else තාම මොනවද තියෙන්නේ? anything else කියලා ඊට පස්සේ ආන හුසේන් මතක් කරලා කියනවා an extra uniform කියන්නේ නිලැඳුම කියලා ඔබ දැන් දන්නවනේ. extra uniform අමතර uniform එකක්. extra ඔන්න දන්නේ නැති අයට ඔය පොතේ සටහන් කර ගන්න ඕන වචනයක්. an extra uniform. තව මොනවද? a cap, an umbrella and a notebook. එතකොට ඔන්න එයා ගේන්න ඕන විස්තර ලිස්ට් එක කියන. an extra uniform, a cap, an umbrella and a notebook. notebook එක මොකටද කියලාත් එයා කියනවා මෙතන. a notebook to write down notes. සටහන් ලියා ගන්න. to write down notes when necessary. අවශ්‍ය වෙලාවට. necessary NECESSARY කියන්නේ necessary අවශ්‍යයි කියන එක. එතකොට to write down notes when necessary යම ඉස්සෙම නෙමෙයි අවශ්‍ය දෙයක් ලියා ගන්න notebook එකක් තියෙන එක හොඳයි ඒකින්ද ගේන්න කියලා තියෙනවා. all right is that all? ඒ ඔක්කොමද? is that all? I forgot forget කියන්නේ අමතක වෙනවා. ඒකේ past tense එක තමයි forgot. I forgot මට අමතක වුණා. I forgot to tell you මට ඔබට කියන්න අමතක වුණා. we were all given a booklet.
We were all given a booklet. Each. අපි හැමෝටම පුංචි පොතක් පොත් පිංචක් දීලා තියෙනවා. We were all given a booklet with details about the places that we are going to see. ඒ පොතේ මොනවද තියෙන්නේ? Details විස්තර තියෙනවා. මොකක් ගැනද? About the places that we are going to see. අපි බලන්නේ යන ස්ථාන ගැන details තියෙනවලු විස්තර තියෙනවලු. Details about the places ස්ථාන ගැන මොකද ස්ථානද that we are going to see. එතකොට ඔබට අන්න පෙන්눔 කරන්න ඕනේ මෙතනක් තියෙනවා මම දැන් මුලදී කිව්වා මෙතන තියෙනවා කියලා lunch will be provided කියලා sentence එකක් නේද? ඒ වගේම එකක් තියෙනවා මෙතන we were all given booklets. We were given. We give නෙමෙයි we were given. We were given එක කියන්නේ අපිට දුන්නා කියන එක. අපි දුන්න නෙමෙයි අපිට දුන්නා. ඒකත් අලුත් sentence form එකක්. එතන දෙකක් තියෙනවා. අපි පසු කාලීනව අනාගතයේදී ඉදිරියේදී පාඩමකින් අපි ඉගෙනගත යුතු දෙයක් බව අනිවාර්යයෙන්ම මතක තියාගන්න. එතකොට ඒ ගැන අපි වෙන පාඩමකින් මුණ ගැහිලා ඉගෙන ගමු. අද මේක සාකච්ඡා කරලා ඉවරයි. කවෙන් ආයි ඔන්න question එකක් කවෙන්ට. Oh, how can I get mine? දැන් මේ ඉස්කෝලේ ගිහිල්ලා නැහනේ. How can I get mine? මගේ පොත. කොහමද ගන්නෙ මගේ පොත? Mine කියන්නේ මගේ කියන එකම තමයි. How can I get mine? Get ලබා ගන්න මගේ. Don't worry හුසෙන් කියනවා. Don't worry. worry වෙන්න එපා. කනගාටු වෙන්න එපා. I've got your copy with me. I've got your copy with me. මගේ ළඟ තියෙනවා මං ගත්ත ඔයාගේ copy එක. I've got your copy. මම ඔයාගේ copy එක අරගෙන තියෙන එක මගේ ළඟ තියෙනවා කියලා කියනවා. I've got your copy with me කියලා. කවෙන් thank කරනවා. Okay, thanks. I'll ask my father. මම තාත්තගෙන් අහන්න to get it on his way back home from work. From work. වැඩ කරන තැන ඉඳලා එන ගම. From work. I'll ask my father to get it. To get it කියලා කියන්නේ අර පොත. It කියන්නේ අර booklet එක. I'll ask my father මම තාත්තට ඉතින් අහන්නම් to get it පොත ගන්න කියලා on his way back home. ගෙදර එන ගමන් කොහේ ඉඳලාද? from work. වැඩපළේ ඉඳලා ගෙදර එන ගමන් මේ පොත ගන්න කියලා කියන්නලු තාත්තා. ඊපස්සේ thank you for calling Hussein. බලන්න මේගොල්ලෝ හරි පළයි. හරිම කරුණාවන්තයි. කෝල් එක දීලා විස්තරය කිව්වට ස්තුති කරනවා. thank you for calling Hussein. bye කියලා කියනවා. ඒත් අපිත් පුරුදු වෙන්න ඕන මේ වගේ නිහතමානී හොඳ පුරුදු මොනවා හරි උදව්වක් කරාම thank කරන්නේ සිංහලෙන් හෝ ඉංග්‍රීසි වලින් නේද? සාමාන්‍යයෙන් thank කරාම තාමත්ම ගුණධර්ම දන්න කෙනෙක් නම් ඉංග්‍රීසි වලින් you are welcome කියනවා. it's my pleasure. ඒ වගේ වචනත් පාවිච්චි කරමු. අපිටත් ඒක හුරු වෙන්න පුළුවන් නම් අපිත් හොඳ අපේ ගුණධර්මත් තියෙනවට වැඩි තාමත්ම හොඳ වේවි. ඊගාවට sure I'll give it to your father. මම ඔයාගේ තාත්තට ඒක දෙන්න. I'll give it. මම ඒක දෙනවා. to your father ඔයාගේ තාත්තට. let me know the time he is coming here. let me know the time. මට වෙලාව දැනග කියන්න. let me know the time. නේ මට වෙලාව කියන්න තාත්තගෙන් අහලා තමයි කියන්න ඕන. මට වෙලාව කියනලු he is coming here. එයාගේ ගෙදරට එන වෙලාව එයාට කියන්න. see you tomorrow morning. bye. see you tomorrow morning. ඊට උදේට හම්බ වෙමු. bye. දැන් ඊට උදේට ට්‍රිප් එක යන්න මේගොල්ලෝ හමු වෙන්නම් කියන පොරොන්දුව මත bye කියලා නේද? bye කියලා මේ සමුදෙනව දෙන්න. ඔන්න ඔය ටික තමයි ඔතන අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. එතකොට
එතකොට ඊට යටින් තියෙනවා තව ප්‍රශ්න වගේක් ඔබට පේනවා. මෙතන තියෙන්නේ A. Read the text. අපි දැන් read කරා text එක and fill in the blanks. පිළිතුරු දෙන්නලු. Fill in the blanks නේද? ඔන්න මම මේ ටික කහ කරන්නම්. Read the text and fill in the blanks with suitable words. ගැළපෙන වචන දාලා මේක ඔබේ පොතේ ලියා ගන්න. ඔබේ වැඩ කරන පොතේ ලියාගෙන මේවට fill in the blanks කරන්න ඕනේ with suitable words. ගැළපෙන වචන දාලා. අද පළවෙනි එක තියෙන්නේ Kavin didn't go to school because Kavin didn't go to school. එයා ඉස්කෝලේ ගියේ නැහැ because. එතකොට අපි මෙතෙන්ට ආන්සර් එකක් දෙන්න ඕන. මොකක්ද ආන්සර් එක? මොකද ආන්සර් එක? මතක ඇති ඔබට මතක ඇති ආන්සර් එක නේද? ආන්සර් එක because he was not feeling well කියන එක ඔබට මතක ඇති. අපි කියෙව්වා පොතේ එක තැනක තිබුණා කවින් කියනවා I was not feeling well කියලා. යාගේ පළවෙනි ඩයලොග් එකේම තිබුණා නේද? ඒක නිසා මෙතෙන්ට දෙන්න ඕන I was කියලා දාලා හරියන්නේ නැහැ. එතකොට මම නෙවෙයි ලෙඩ වෙලා තියෙන්නේ. එයා නිසා අපි දාන්න ඕන I වෙනුවට එයා කිව්වට I කියලා අපි ඒ වෙනුවට දාන්න ඕන ඔව්. එතකොට he was not feeling well කියලා දාන්න ඕන. ඒ වගේ දෙවෙනි එක තුන්වෙනි එක හතර පහ ඔන්න මම පළවෙනි එකට ආන්සර් එක කිව්වා. ඉතුරු ටික ඒ වගේම හොයලා ආයිසරයක් මේ ටෙක්ස්ට් එක මේ බලන්න මේ ඔක්කොම ටික මේක ඉවර වෙනකන් අහගෙන ඉඳලා ඉවරලා ආයි මුලින්දලා වීඩියෝ එක බලලා අලුත් වචන හම්බෙච්ච මම තේරුම් පැහැදිලි කරා. ඒක පොතේ ලියාගෙන ඉවර වෙලා නැවත සැරයක් බලලා ලියන පොතේ මේ ප්‍රශ්න ටික ලියාගෙන පිළිතුරු ලියන්න ඔබ උත්සාහ දරන්න ඕනේ. අපිට පුළුවනි ඒ ටික මට WhatsApp කරලා එවන්න. ෆොටෝ එකක් අරගෙන WhatsApp කරලා එවුවොත් මම ඒක අනිවාර්යයෙන්ම නිවැරදි කරලා නැවත ඔබට ලැබෙන්න සලස්වනවා. එහෙම නැත්නම් ඔබගේ පන්ති බාර ගුරුවරයාට දීලා ඕ වෙනත් ඉංග්‍රීසි දන්නා වැඩිහිටියෙකුට දීලා චෙක් කරගන්නත් වැරදි නිවැරදි කරගන්නත් පුළුවන්. හොඳයි අපි දෙවෙනි එක බලමු. They are going on a trip to. They are going on a trip. trip එකක් යනවා to කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි දාන්න ඕන place එක. ස්ථානේ they are going on a trip to. උඩින් බලලා දාන්න tomorrow හෙට. 3. The pupils will leave the school at. Leave the school. ඉස්කෝලෙන් පිටත් වෙනවල මම ඔබට මුලින්මත් කිව්වා at කියලා දැම්මට පස්සේ වෙලාවයි අපෙන් දාන්න ඕනේ මෙතන වෙලාව තමයි අහන්නේ. ඊගාක the teacher asked them to bring කියන්නේ ගේනවා. teacher කිව්වේ මොනවා ගේන්න කියලාද කියලා බලලා අතනින් දාන්න. එක නම් එකයි දෙකක් තුනක් තියෙනවා නම් තුනක්වත් ලියන්න. the information අලුත් වචනයක් information. මං කිව්වා inform කියන්නේ දැනුම් දෙනවා කියලා. ඒකේ noun එක තමයි නාමපදේ තමයි information කියන්නේ තොරතුරු. The information given in the booklet is about මොකක් ගැනද නේ? The information given in the booklet එකේ පොත් පිංච දීපු විස්තර මොනවා ගැනද කියලා අහන්නේ. ඒතකොට අර උඩ එක දැනක තිබුණා මොනවා ගැනද කියලා ඒක චුට්ටක් ආයිසරයක් හොයලා ලියන්න ඕන. බලමු මේ B එක. B එකේ තියෙන්නේ මොකද්ද ප්‍රශ්නේ කියලා. හරි. B එකේ තියෙනවා read the following words aloud. ශබ්ද නගා කියන්නලු. හඬ නගා කියන්න. read the following words aloud. හඬ නගා කියන්න and circle the silent letters. silent letters කියන්නේ ශබ්ද නොනගෙන letters කියන්නේ අකුරු ඒවා circle කරන්න කියලා තමයි කියන්නේ. එතකොට ඔන්න පළවෙනි එක තියෙනවා 2 3 4 5. ඔබ මේ හැම එකේම තේරුම් ගන්නවා
half කියන්නේ භාගය, hour කියන්නේ පැය, wrap කියන්නේ මම මුලින් කිව්වා ඔතනවා කියලා, write ලියනවා, know කියන්නේ දන්නවා. ඔන්න මොකක්ද මේක? ඔන්න මම එකක් half. එතකොට ඔබට දැන් කියනකොටම ඇහෙන්නේ නැති ශබ්ද නොවන්නේ මොකක්ද? මොන letter එකද? මොන අකුරද? half. මොකක්ද අකුර? ඔබ නිවැරදිව සිතුවනම් L අකුර තමයි ශබ්ද නොවන්නේ. half කියලා අනිත් අකුරු තුනම හාය වෙනවා, ආ කියවෙනවා, ඔෆ් කියවෙනවා, half L එක half කියලා කියන්නේ අපි මේක. එතකොට half. එතකොට මේක සර්කල් කරන්න ඕනේ L letter එක. ඒ වගේම මෙතන our wrap write no. okay ඔන්න මම කියුවා වචන ටික. එතකොට ඔබට තියෙන්නේ silent letters මොනවද කියලා බලලා පොතේ මේ වචන ටික ඔක්කොම 1 2 3 4 5 කියලා ලියන්න. ඔබට පුළුවනි silent letter එක එක්ක සර්කල් කරන්න, නැත්නම් ඉස්සරහින් මෙහෙම පොඩි ස්ලෑෂ් එකක් දාලා, මෙහෙම පොඩි ඉරිකැල්ලක් දාලා, ඩෑෂ් එකක් දාලා ඉස්සරහින් silent letter එක මොකක්ද කියලා ලියන්නත් පුළුවන්. එහෙම ක්‍රමයකටත් පුළුවන්. එතකොට එකක් අට එකක් 1 2 3 4 5 කියලා ලියලා පළවෙනි එක ඉස්සරහින් පොඩි ඩෑෂ් එකක් දාලා L අකුරනේ මේකේ silent letter එක එතන ලියනවා. දෙවෙනි එකේ මොකක්ද ඒක ලියනවා. ඒ විදිහට කරා. ඊගාවට තව එකක් තියෙනවා. ඔබ ගාව ඩික්ෂනරි එකක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ අභ්‍යාසයත් කරන්න. මොකක්ද කියන්නේ? find out සොයන්නලු. find out සොයන්න more words වැඩිපුර වචන හොයන්න with silent letters from the dictionary and read them aloud. dictionary හරවලා තව silent letters තියෙන අකුරු හොයලා අකුරුනේ වචන හොයලා ඒවා පොතේ ලියන්න කියලා මේකෙන් කියන්නේ. එතකොට ඔබට පුළුවන් නම් ඔබ දන්නා වචන තියෙනවා ඕන තරම් silent letters තියෙන චුට්ටක් කල්පනා කරොත් ඔබේ මතකයට ඒවි වචන ගණනාවක්. එතකොට ඒකට උදව්වක් වෙනවා ඩික්ෂනරි එකක් හරවන එක. එතකොට බලලා ස්පෙලින් උත් නිවැරදිද ඔබට මෙතන වචන 4ක් 5ක් විතර ලියන්න පුළුවන් නම් ඔබ ඒ අභ්‍යාසයත් ඒ ප්‍රශ්නෙටත් හොඳින් පිළිතුරු දුන්නා වෙනවා. එතකොට ඔබ මොකක්ද කරන්න ඕනේ? වීඩියෝ එක නැවත සැරයක් නරඹන්න, නොදන්නා නොතේරෙන අලුත් වචන පොතේ ලියා ගන්න, ලියලා හොඳින් පාඩම නැවතත් බලලා මේ ප්‍රශ්න වලට අනිවාර්යෙන්ම පිළිතුරු ලියන්න. පිළිතුරු ඔබේ ලියන පොතේ සටහන් කරගන්න. හොඳයි. එහෙමනම් ඔබ මේ වීඩියෝ වෙන් යමක් උකහා ගත්තා නම්, දැනගත්තා නම්, ඉගෙන ගත්තා නම් ඔබට පුළුවනි ඔබේ පාසල් මිතුරන්, පන්තියේ සගයන් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරලා ඔවුන්ටත් අමතර දැනුමක් ලබා ගැනීම සඳහා මේක මේ පිළිබඳව දැනුවත් කරන්න. ඒ වගේම ඉදිරි පාඩම් 2 3ක් මම කිව්වා මේකෙදිත් අපිට අලුත් දෙයක් ඉගෙන ගන්න තියෙනවා කියලා. ඒවා මම ඉදිරියේදී මේ වගේම වීඩියෝ පාටි මගින් මේ channel එකට රිලීස් කරන්න, පබ්ලිෂ් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒවා රිලීස් කරපු සැනින්ම ඔබට බලන්න පුළුවන්. ඔය පහතින් තියෙන subscribe button එක press කරලා subscribe වුණොත්. හොඳයි. එහෙමනම් අපි අලුත් පාඩමකින් නැවත දවසක හමු වෙනතුරු ඔබ සැමට ජය පතමු. බොහොම ස්තුතියි.